මේ ශරීරයේ හැඩය පවත්වාගෙන යනවා වගේම අපේ හිසකෙස් නිසි ලෙස පවත්වා ගැනීමත් වැදගත්. ටිකක් මග හැරෙන තැනක්. හිසකෙස් වල නිවැරදි භාවය නිවැරදි ලෙස පවත්වා ගැනීම ගැන කතා කරමු. ඔව්. අපේ හිසකෙස් සම්බන්ධව කතා කරනකොට රුව අලංකරණයේදී විශේෂයෙන් කෙනෙක්ගේ ප්‍රතිරූපය බාහිරට පේන පළවෙනි අංගය හැටියට තමයි හිසකෙස් අපි හඳුන්වන්නේ. පංච කල්යාණෙනුත් එකක්නේ හිසකෙස් කියලා කියන්නේ. ඉතින් මේ හිසකෙස් වලට නිරෝගීතාවය පවත්වාගෙන යන්න දැන් අපි කාලීන වශයෙන් අපි කරන දේවල් එක්ක හිසකෙස් අපේ වෙනස් වෙනවා, විනාශ වෙනවා. ඒවත් එක්කම හිසකෙස් පෝෂණය අනුව අපේ වැවීමේ වේගය අඩු වෙනවා. ඒ වගේ සියලු කාරණා වෙනුවෙන් හිසකෙස් නිරෝගීව වැවෙන්නට, නිරෝගීව පවත්වාගෙන යන්න, දීප්තිමත් හිසකෙස් පවත්වාගෙන යන්න අපි හෙයා ඔයිල් එකක් හඳුන්වලා දීලා තිනවා, රූකේශා හර්බල් හෙයා ඔයිල් එක. රුචිකා දිසානායක මහත්මිය, දැන් ඔබ අර ඔයිල් එක ගැන කිව්වා. හැබැයි ඕකේ තියෙන ගුණාත්මයන් සහ එහි තිබෙන වටිනාකම තව ටිකක් පැහැදිලි කරලා දෙන්න. ඔයිල් එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන කතා කරොත් මුගුණු වැන්න, කෝමාරිකා, කොහොඹ, කීකිරිදිය, විටමින් E, පිරිසිදු පොල් තෙල්, එඬරු කියන සියල්ල අන්තර්ගත කළ දැන් මේ සියල්ලම ආයුර්වේදීය අමුද්‍රව්‍ය හැටියට අපිට පැහැදිලිනේ. ඉතින් ඒ සියල්ල එක්කහු කරලා නිෂ්පාදනය කරලා තියෙන නිෂ්පාදනයක් හැටියට මට කියන්නට පුළුවන්. ඒ වගේම මේක පාවිච්චි කරන පිළිවෙල මං චුට්ටක් කියන්නම්. භාවිතා කරන විදිහ ඒජ් එකේ ප්‍රශ්නයක් නෑ. ඕනම කෙනෙකුට කුඩා දරුවෙකුගේ ඉඳලා පාවිච්චි කරන්න පුළුවන් හර්බල් ඔයිල් එකක් නිසා. ඒ වගේම මේක වොෂ් කරනකොට අඩු තරමේ පැය පහක්වත් ඔළුවේ තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් හිසකෙස් වලට තෙල් දාලා එවෙලෙම වොෂ් කරන්න වගේනේ අපේ අය පුරුදු වෙලා ඉන්නේ. නමුත් මේක පැය පහක්වත් තිබුණාට පස්සේ සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන හර්බල් ෂැම්පු එකක් දාලා, එහෙම නැත්නම් බේබි ෂැම්පු එකක් දාලා වොෂ් කරන්න පුළුවන්. ස්කැල්ප් එකටත් එක්ක තමයි ඔයිල් එක දාන්න ඕනේ. හොඳයි රෝෂිකා මහත්මිය, ටිකක් හොඳයි රෝෂිකා මහත්මිය, අපි කතා කරමින් හිටියේ මෙහි තිබෙන ගුණාත්මක වටිනාකම පිළිබඳව. දැන් අවස්ථාව තිබෙනවා. ඔව්, ගුණාත්මක වටිනාකම පිළිබඳව කතා කරද්දී මම නැවත නැවතත් අපි හැමදාම කියනවා වගේ කියන්න තියෙන්නේ 100%ක්ම ස්වභාවික ආයුර්වේදීය අමුද්‍රව්‍ය යොදා ගන්න නිසා අපට පුළුවන් මේක බය නැතුව පාවිච්චි කරන්න. දැන් වෙළඳපොලේ තියෙන දේවල් එක්ක බැලුවොත් මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම පැහැදිලි කරපු ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් එක්ක බලද්දි මේ ඉන්ග්‍රීඩියන්ට්ස් එකක්වත් අපි නොදන්න දේවල් නෙමෙයිනේ. මේ කිසිම දෙයක් අපේ ශරීරයේ අභ්‍යන්තරයට හෝ බාහිරයට අහිතකර නෑ කියන එක පැහැදිලි අපිට. ඉතින් ඒ නිසා අර කුඩා දරුවෙකුට උනත් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියන්නේ ඒ නිසා ඔයිල් එක පාවිච්චි කරන පිළිවෙල තමයි වැදගත් වෙන්නේ. ඔව්, ඒ පිළිවෙල දැන් කියමු. ස්කැල්ප් එකට ගහන්න ඕනේ. ස්කැල්ප් එකට සාමාන්‍යයෙන් හිස කෙස් වලට තෙල් දානවා කිව්වම ගොඩක් අය පුරුදු වෙලා ඉන්නේ හිස කෙස් වලට ගාලා නාන්න කලින් ගාලා වොෂ් කරන්න ඒවත් එක්ක. ඉතින් නමුත් මේක අඩුතරමේ පැය පහක්වත් ඔළුවේ තියෙන්න ඕනේ ස්කැල්ප් එකට දාලා සාමාන්‍ය මසාජ් කිරීමක් කරලා පැය පහකට පස්සේ අපිට සාමාන්‍ය හර්බල් ෂැම්පු එකකින් වොෂ් කරලා අයින් කරන්න පුළුවන්. එතකොට තමයි අර ඖෂධීය ගුණාංග ටික හොඳට ස්කැල්ප් එකට අවශෝෂණය වෙන්නේ.